මෙන්න මේ වගේ සද්දයක් හදාගන්න කොහොමද කියලා බලමුද. ඔකට මුලින්ම මම කය ගහපු රෙකෝඩින් දෙකක් ගත්තා. මේ දෙන්නේ පළවෙනි එක A sharp note එකේ කෑ ගහන්නේ. එහෙම ඊට පස්සේ B එකේ ඊට පස්සේ මේ දෙක මම යවුවා group එකක් true හරි. මෙතන group එක. ඊට පස්සේ මම දැම්මා මෙතනින් distortion එකක් දැම්මා මේ විදිහට. ඊට පස්සේ Q3 එක දාලා EQs කරගත්තා bla bla. ඊට පස්සේ අපේ reverb එක දැම්මා space එක හදාගන්න. ඔක්කොම effect එක bypass කළාට පස්සේ ඔන්න මේ වගේ සද්දයක් එන්නේ කියන්නේ මෙහෙම. හරි. ඊට පස්සේ පළවෙනි distortion එක දැම්මහම අන්න ඒ විදිහට. ඊට පස්සේ EQs reverb එක house nice. ඊට පස්සේ ඔක්කොම ටික ගත්තා all together